අපි දැන් හරියටම ඉන්නේ ලංකාවේ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කයේ හන්තාන කඳුවැටිය පාමුල. ඉතින් හෙට උදේ සුපිරි ඇඩ්වෙන්චර් එකක් තියෙනවා. දැන් අපි යනවා කැම්ප් කරන්න. කොළඹින්දන් එන කෙනෙක් නම් පේරදෙනියට ඇවිල්ලා පේරදෙනිය මල්ලත්ත ළඟ රවුන්ඩ් බෝට් එකෙන් ගලහන්දියෙන් ගලහපාරට හැරිලා ගලහපාරේ මහකන්දට ඇවිල්ලා මහකන්දෙන් වමට සරසවිගමට එන්න තියෙනවා. සරසවිගම ඉඳන් මේ ළඟක් වෙනකම් එන්න පුළුවන් ඕනනම් ඔෆ් රෝඩ් වාහනයකින් නැත්නම් එතන සරසවිගම ඉඳන් පයින් තමයි එන්න තියෙන්නේ මෙතනට. අපි අපේ වාහනේ සරසවිගම හන්දියේ නතර කරලා ආවා. ඊට පස්සේ අපි ත්‍රිවිල් එකේ ආව පොඩ්ඩක් දුර අර කෝවිලක් තියෙනවා. ඒ කෝවිල ළඟට ඇවිල්ලා ඊට පස්සේ ඉතුරු ටික පයින් ආවේ. දැන් මේ මානම් පඳුරු අස්සෙන් දැන් කැම්ප් කරන තැනට යන ගමන් ඉන්න. Good morning. Good morning. මොනවද දැන් බ්‍රෙක්ෆාස්ට් එකට අපි හදන්නේ? පොල් රොටි. මට ඉතින් කොහොමද ඒ වන්නේ? තිරමනේ. කොහෙන්ද ඔයා ගත්තේ ඔක? මේක ඔන්ලයින් ඕඩර් කරලා ගෙනාවා. අපි දැන් අපේ ඇඩ්වෙන්චර් එක ස්ටාර්ට් කරන්න හදන්නේ. ඔයගොල්ලොත් ආවම මේ විදිහට අස් කරලා යන්න නේ. අපි මෙතන හිටියේ. හරිවයි. අර දිනේ කටුසුකොන්ද? මොකද වෙන්නේ? අපසේ ආවට පේන ටික මේ පොඩ්ඩක් බලුවා මොනවද වෙන්නේ කියලා. මේ පැත්තෙන් පේනවා මේ පිටුරු තලාගල. ලංකා උසම කන්ද. එතකොට මොණරගල. ශ්‍රීපාදස්ථානය. මේ පැත්තෙන් කබරගල පේනවා. අපි කලින් ගියානේ. ඔව් වීඩියෝ එක මෙතනින් උඩින් දාන්නම් බලන්න. අම්බුලුවා පේනවා. ඊට පස්සේ ගම්පොළ ටවුන් එක.
මහවැලිගඟ ඊට පස්සේ මේ පැත්තෙන් කෝ එක පේන්නෙත් නෑ අර තියෙන්නේ බතලේගල ඊට පස්සේ මේ පැත්තෙන් අලගල්ල පේනවා අඩු මාර ලොකේෂන්ස් ගොඩක් පේනවනේ ඔව් මේ එක පැත්තකට අපි පේන්නේ කියන්නේ නේද අංශ 180ක් විතර අපිට ඒරියා එකට තමයි ඒ ටික පේන්නේ තව උඩට ගියාම ඊටු අනිත් පැත්ත බලා ගන්න පුළුවන් මචං බෑග් ටික දීලා යන්නද අපි මෙතන තියලා යන්නේ ඩ්‍රෝන් එක ට්‍රයිපොඩ් ගමු ට්‍රයිපොඩ් ඕනේ නැහැ GoPro 2යි Hero Max එකයි ගන්න. මෙතනින් තමයි කඩසුකොන්ද ස්ටාර්ට් වෙන්නේ. ඊට පස්සේ කඩසුකොන්ද යොරුනාම එහා පැත්තේ තමයි ඌරාගල තියෙන්නේ. අපි යන් ඉස්සරහට. ෆ්‍රෙන්ඩ්ස් මත්ද්‍රව්‍ය පාවිච්චි කරලා එන්න එපා. ආවොත් කෙලිම බිම. ලේසියෙන්ම පල්ලෙහාට යන්න පුළුවන්. පාරක් තියෙන කොඩියට. මොකද හිතන්නේ උදේ? අම්මෝ. වෙවුලනවද? මෙවුල අල්ලනවා. උඩට එන්න නැත්නම් මේ පැත්තට පණි දාගන්න බෑ. බෑ මචං බෑ. දෙන්න බත දෙන්න එපා උඹ වැටෙනවා. නෑ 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 එපා උඹ වැටෙනවා. උඹ වැටෙනවා. නෑ මේ ගැටි දෙකකට හිර කරගන්න අත. ඔව් අත් දෙකේ තද කරගන්න ඕන. අන්න හරි. අන්න හරි. දෙපැත්තට අනිත් කකුල මේ පැත්තට තියන්න. තද කරගන්න දෙපැත්තට කකුල් දෙක ඔන්නේ ගැටි එක එකක් අනිත් කකුල අනිත් පැත්තට. හරි හරි. එල්ලකිරි. දෙබොක්කාවට කකුල තියන්න හැමතිස්සෙම. එතකොටද? හරි. අකුල් ළඟ අඩිය තියන්නත් එපා. පැටලෙනවා.
එතන බය ටිකක් අඩු නේද? ඒ යනකොට දෙපැත්ත නිකන් ඇදිලා යනවා වගේ සීන් එකක් පේන්නේ නැතුව. ගල ફોකස් කරලා ගියාම ඔව් දැන් තමයි ලේ ටිකක් කිනුවේ එතකන් ලේ හිඳිලා තිබුණේ. ආයෙත් එන්න හිතනවා. නෑ මං ආයි පළවෙනි සහ අවසාන වතාව. ඔයගොල්ලෝ තැවිල බලන්න ඉතින් ලස්සන ප්ලේස් එකක් අනිවාර්යයෙන්. පරිස්සමෙන් ගොඩක් පරිස්සමෙන්. රිස්කි ෆුල් ඇඩ්වෙන්චර් මාර කූල් ප්ලේස් එකක්. කොහොමද කූල් එක එතන? අට්ටනේ. අට්ට එතන. මාර කූල්. අර ඇදින් ටවර්ස් ටිකක් පෙන්නේ ඒක තමයි හන්තාන කන්ද ඒ නුවර ඒරියා එක. ඊට පස්සේ මෙහෙට එනකොට නකල්ස් කඳු වැටිය තියෙනවා. ඊට පස්සේ හුන්නස්කිරි කන්ද තියෙනවා. හුන්නස්කිරි කන්ද පල්ලෙහෙන් තියෙනවා වික්ටෝරියා ජලාශය. ඊට පස්සේ මේ පැත්ත තමයි ගලහ පැත්තට යන්නේ. ඔයාලත් මේ වගේ ඇඩ්වෙන්චර් ට්‍රිප් එකක් යනවනම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ගේන්න ඕන කැමරාවක් තමයි GoPro එකක්. එහෙම නැත්නම් ගොඩක් අය දන්නවා ඇක්ෂන් කැමරාවක් කිව්වම. ඉතින් මේ ඇක්ෂන් කැමරාව ගොඩක් ගන්න නේද? ගන්න සල්ලි නැහැ ගොඩක් අයට. අපෙනුත් අහනවා අඩුවට ඇක්ෂන් කැමරාවක් ගන්න තියනවද මොකද්ද ගන්න ඕන? ඉතින් දුක් වෙන්න එපා. ඔරිජිනල් GoPro එකක් ඔයගලන්ට ගන්න පුළුවන් රෙන්ට් එකට. travel vibes එකකින් අපි නම්බර් එක දාන්නම්. අනිවාර්යෙන් අපිට මතක් කරන්න ඕන බෑග්ස් පොප් එක. අපිට මේ බෑග් එක දුන්නා. මොකද නැත්තම් මේ වීඩියෝ එක මේ විදිහට කරගන්න විදියක් නැහැ. මේ බඩු ටික අරන් ඉන්න විදියක් නැහැ. අපේ කැමරා බඩුයි. මේක මාර ප්‍රයෝජනවත් වුණා. ඔයාලට වෙනද මේ හෂාද සින්දු අහනවා ෆෝන් charge කරනවා. ගොඩක් දේවල් කරන්න පුළුවන්. කරන්න පුළුවන්. මම නම් මචං ආයිත් යන්නේ නැහැ. පට්ට රිස්කි ප්ලේස් එක. ප්‍රථම සහ අවසාන වතාව. ඉතින් පාර ඉතින් හොඳට එන්ජොයි කරා. මරු. දිමුතුරන් වලට ගියේ නැහැ. ඇත්තටම අපේ බඩු ටික පරිස්සම් කරන් හිටියා පල්ලයට වෙලා. ආයෙත් එනවා මෙතනට එන්නේ අනිත් හැමදැනටම යනවා.